डॉलर मिलियन के टवड़ा वियतनाम करला निष्पादने करला थी ना रूसियन युद्ध टैंकी यूक्रेने विषय डॉलर 500 या क्वा की वियतनाम करला हादला थी ना कुड़ा ड्रोन नाना वाली विनाश करला दानवा में वर्णमित यूक्रेने रूसियन हमदा आवंट विरुद्ध वैडी वाचेन में एफपीवी वर्गे ड्रोन्स एमत नेता फर्स्ट पर्सन व्यू ड्रोन वैडी वाचेन भाविता करन पटन अरगेन तीयनो में ड्रोन वाल तीयन मिल अडुकम सह हसिरवी में पहसुव यूक्रेनेट वासिया क्विला तीयनो बहु यूक्रेन बालयानी में ड्रोन भाविता करला रूसियन युद्ध टैंकी हमदा स्थान सह रूसियन बालयानी वल्ट सार्थको पहार दील तीयनो इतिन अदापि कथा करमु मे वन मिट रूसियन युद्ध टैंकी असू कड़ा विनाश कल्लतीयन मे एफ पी वी वर्गे ड्रोन याना गेन सामान्य ड्रोन यानावकट पियासर करान पुलवान एकट सिग्नल लबेन परासिय तुल वितराई में निसा यूक्रेन सेबलुंट सिदु वेनमा यमताक दूरट इलाक्के आसन्नेट गमन करान में एफपीवी ड्रोन पालने करन सेबलुन इलाक हंदुना गैनीमट सह प्रहार एल्ल किरीमट स्थानगत वीम संधा खंडायम विधियट तमा वेड करान्ने खंडायमकट सामान्य प्रहारक स्थानेट यामट रियतुरेकु सह ड्रोन याना नियमवन देदेनेकु अतुलत वेनवा එක්කෙනෙක් ප්‍රහාරක ඩ්‍රෝන් යානාවක් දියත් කරන අතරතුර අනෙක් එක්කෙනා ඔත්තු බලන ඩ්‍රෝන් යානාවක් පාලනය කරනවා යුක්‍රේනයේ පවසන ආකාරයට මේ මෙහෙයුම් සඳහා වඩාත් ගැළපෙන පියාසරේ දුර තල වශයෙන් කිලෝමීටර් 1ක් හෝ 3ක් පමණ වෙනවා නමුත් රැගෙන යන පුපුරන ද්‍රව්‍යවල බර අනුව කිලෝමීටර් 10ක දුරක ඉඳලා වුණත් මේ ඩ්‍රෝන් යානා දියත් කරන්න පුළුවන් කියලා තමයි යුක්‍රේනයේ නම් කියන්නේ මේ ඩ්‍රෝන් යානා තරම කුඩා නිසා රුසියානු රේඩාර් පද්ධති වලට මේවා හඳුනා ගන්න එක ගොඩක් අමාරු වැඩක්. ඒ වගේම යුක්‍රේනය මේ ඩ්‍රෝන් යානා වලට සම්බන්ධ කරලා තියෙන්නේ ගුණාත්මකභාවය එමත් නැත්නම් ක්වොලිටි එක අඩු කැමරා. මොකද මේ කැමරා සම්ප්‍රේෂණය කරන සංඥා රුසියානු EMP ආයුධ මගින් විකෘති කරන්න බෑ. මේ ඩ්‍රෝන් දියත් කරන්න කලින් මේ වගේ ක්‍රියාකරුවන් විසින් ටේප් සහ ආධාර කොටස් භාවිතා කරලා ඩ්‍රෝන් යානයට පුපුරන ද්‍රව්‍ය සම්බන්ධ කරනවා ඒ වගේම ක්‍රියාකරු ඩ්‍රෝන් යානේ පාලනය කිරීමට VR හෙඩ්සෙට් එකක් භාවිතා කරනවා සපෝරිෂියා ප්‍රදේශයේ තියෙන ඔරිකියු කියන ගමහරහා ගමන් කරමින් ඉන්න මේ ට්‍රක් රථය රුසියාවට අයිති එකක් ඒ වගේම මේකේ අරගෙන යන්නේ රුසියන් සෙබළුන්ට අවශ්‍ය පතරොම් තොගයක් මේ නිසා යුක්‍රේන සෙබළුන් ඩ්‍රෝන් යානා භාවිතා කරලා මේ ට්‍රක් රථය විනාශ කරලා දානවා යුක්‍රේනයට මේ FPV ඩ්‍රෝන් යුද ටැංකිය වෙනුවෙන් භාවිතා කරන එක ගොඩක් වාසිදායී වෙලා තියෙනවා. යුක්‍රේන සෙබළුන් යුද ටැංකිය වලට පහර දෙද්දී වැඩි වශයෙන් ඉලක්කගත කරන්නේ මාරාන්තිකව පහර දෙන්න පුළුවන් යුද ටැංකියේ දුර්වලම ස්ථානවල පිටුපස එන්ජින් කොටස හෝ යුද ටැංකියේ ඉහළ තියෙන ඕපන් හැච් කොටසයි. ප්‍රහාරයත් එක්කම මේ ඩ්‍රෝන් යානාවක් විනාශ වෙලා යන නිසා මේවා සූසයිඩ් ඩ්‍රෝන්ස් කියලාත් හඳුන්වනවා. මේ තියෙන්නේ ඩ්‍රෝන් යානාවක් භාවිතා කරලා බිම් බෝම්බ තියන රුසියානු ට්‍රක් රථයකට පහර දෙන ආකාරය. ඉතින් මේ වගේ සරල තාක්ෂණික උපකරණ භාවිතා කරලා යුක්‍රේනයට පුළුවන් වෙලා තියෙනවා මිලියන ගණන් වටිනා රුසියානු ආයුධ විනාශ කරලා දාන්න. මේ ඩ්‍රෝන් යානා නිසා 2023 අවුරුද්දේදී විතරක් රුසියාවට යුද ටැංකි 84ක් ආමඩ් කම්බැට් වෙහිකල් 109ක් ආටිලරි පද්ධති 208ක් සහ යුද ට්‍රක් රථ 300ක් විතර අහිමි වෙලා තියෙනවා.